ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි chili chicken හදාගන්න විදිය. ඔයගොල්ලෝ දන්නවා chili chicken කිව්වන් පස්සේ ටිකක් වෙනස් එකක්. ඔයගොල්ලෝ මොකද ඒකේ වැඩිපුර chili පාවිච්චි වෙනවා. නමුත් ඒක ටිකක් සමානයි අපි devil chicken එකට. නමුත් ඒකේ වෙනස තියෙන්නේ මම ඒකට පාවිච්චි කරනවා ගොඩක්ම chili පාවිච්චි කරන ඒකත් එක්ක මේක ගැඹුරු කලේ බදින්නේ. ඒක ඇත්තටම ඉතාමත් ගොඩක් වෙලාවට බයිට් එකකට පාවිච්චි කරනවා. ඉතින් සමහරලාට මේ ඔයගලන්ට සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ ඩිනර් එකකට සර්ව් කරන්න පුළුවන් ප්‍රධාන ආහාරත් එක්කම. නමුත් මේක ගොඩක් වෙලාවට හරි ප්‍රසිද්ධයි විදේශ රටවල් සහ විශේෂයෙන් අපේ අල්ලපු රට වෙන ඉන්දියාව වගේ රටවලත් හරිම ප්‍රචලිතයි මේ chili chicken එක. නමුත් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද හදන්නේ කියලා. අපි බලමු මේකට අවශ්‍ය මොනවද මේ අමුද්‍රව්‍ය ටික කියලා. මෙතන ග්‍රෑම් 300ක ප්‍රමාණයක් තියෙනවා චිකන්. ඇත්තටම මේක මේ තයි ෆිලට් එකේ මරන් තියෙන්නේ. නමුත් මේ කටුත් කැලි තියෙනවා. ඒ වගේම හොඳ ෆිලට් කැලිත් තියෙනවා. ඉතින් මේ දෙක මික්ස් එකේ තමයි මරන් තියෙන්නේ. ඉතින් මම ඉස්සෙල්ලම මේකට මම මෙරිනේට් කරගන්න ඕන මුලින්ම ප්‍රධාන වශයෙන් ඒක තමයි අපි කරේ. ඉතින් අපිට මුලින්ම මේ කරන්න ඕනේ මේක මෙරිනේට් කරගන්න ඕන. ඉතින් ඒකෙදි මම පාවිච්චි කරනවා garlic ginger paste එක පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් ඒක හීනෙට කපාගෙන ඒක දාන්නත් පුළුවන්. මේ වගේ ප්‍රමාණයක් මම දාගන්නවා. ඊළඟට මිරිස් කුඩු හැබැයි ඒක ඔයගොල්ලන්ට බලලා දාගන්න ඔයගොල්ලන්ගේ ඉදවිල්ල අවශ්‍ය විදිහට එකතු කරගන්න පුළුවන්. ඊළඟට මම ගම්මිරිස් ස්වල්පයක් එකතු කරනවා. ඊළඟට මම ලුණු ස්වල්පයක් එකතු කරනවා මේකට. ලුණු ගොඩාක් වැඩි කරගන්නත් එපා. බොහොම ටිකක් එකතු කරන්න. ඊළඟට මම සෝය සෝස් ටිකක් මේකට එකතු කරනවා. යාන්තම් ප්‍රමාණය අපි පස්සෙත් එකතු කරන නිසා. ඊළඟට අපිට එකතු කරනවා කෝන් ෆ්ලාර් ටිකක්. ටේබල් ස්පූන් එකක් විතර ප්‍රමාණය එකතු කරනවා. ඒත් එක්කම මම එකතු කරනවා මේකට ස්වීට් සෝය සෝස් ටිකක්, ස්වීට් චිලි සෝස් ටිකක් මේකට. ඒක ස්වල්පයක් මේකට එකතු කරනවා. ඒ කියන්නේ ටේබල් ස්පූන් දෙකක ප්‍රමාණය. ඊළඟට මේකට මම බිත්තරයක් එකතු කරනවා. මේ වගේ. ඒකෙන් තමයි හොඳට කෝට් වෙලා තියෙන්නේ වෙහිලා. ඊළඟට මේක හොඳට මේ විදිහට අපි දැන් මේක මේ වගේ කවලම් කරගෙන පැය භාගයක් විතර අපි මේක තියන හොඳට මෙරිනේට් කරලා නැත්නම් ඔයගලන්ට ඕන නම් ඕවර්නයිට් තියන්න පුළුවන් ෆ්‍රිජ් එකේ. මේක හොඳට මේ විදිහට කලවම් කරගන්න. ඉතින් ඔයගලන්ට ඕන නම් මේකට 3-5 චුට්ට එකතු කරන්න පුළුවන්. නමුත් පොඩ්ඩක් ෆ්ලේවර් එක වෙනස් වෙන්න පුළුවන් 3-5 එකතු කරොත්. නමුත් ඒකයි මම එකතු කරන්නේ නැත්තේ. සමහර අය මේකට එකතු කරනවා. නමුත් මම එකතු කරන්නේ නැහැ මේකට. මම හදන විදිය නිසා මේක ටිකක් මුන් වෙනස් වෙලා හරියටම හදන්න ඕන නිසා මේක මම ගන්න කියන්නේ. ඊට පස්සේ මේක හොඳට මේ වගේ කලම් කළ අඩුම වශයෙන් පැය භාගයක්වත් තියෙන්න ඕන. ඒ තියෙන්න ඇරලා ඊට පස්සේ අපි මේක ගැඹුරු තෙලේ මේක බෙද ගන්න ඕන. ඉතින් මම මේක දැන් ගැඹුරු තෙලේ බෙද ගන්න ඕන නිසා අපි දැන් මේක මම තෙල් එකක් මේකට ලිපේ තියාගත්තා. දැන් තෙල් එක හොඳ රත් වෙලා තියෙන්නේ. මම මේ අල්ල තියලා බලන්නේ රස්නේ ගන්නේ ඇති. දැන් මම මේක මතක තියාගන්න තෙල් එක ගොඩාක් තද හීට් එකේ බදින්නෙත් නැහැ. හේතුව නැත්තම් මේක ඇතුළ හරියට කුක් වෙන්නෙත් නැතුව චිකන් එක වටේ පාට වේවි මැද අමු වේවි. ඒක නෑ හොඳ කල්පනාවෙ ඉන්න ඕනේ. ඒකයි මම එහෙම කිව්වේ. දැන් මම මේක මේ විදිහට දාගන්නම්. මතක තියාගන්න මේ තෙල් වගේ මේ වගේ බදින වගේ වැඩ කරද්දී ඔයගොල්ලෝ මතක තියාගන්න පුළුවන් තරම් ඈතින් තියාගන්න. ඊළඟට පාවිච්චි කරන මේ හැන්දි එහෙම ටිකක් දිග හැන්දි පාවිච්චි කරන්න. ඊළඟට මේක චිකන් දාද්දි මගේ ටොංගයක් වගේ දෙයක් පාවිච්චි කරන්න. ඒක හරි පහසුයි. හේතුව පුළුවන් තරම් මේ තෙල් ඇඟට හින එක වළක්ව ගන්න මම එහෙම කියන්නේ. ඉතින් මේ ගානට මේ golden brown එකට කලර් එක එනකොට අපි මේක මේ විදිහට අරගෙන මේ තෙල් කඩ 10ක් හෝ නැත්නම් අපිට තියාගන්න පුළුවන් මේ වගේ මේ පේපර් ටවල් එකක් උඩින් තියන්න තෙල් ගතිය වැඩි නිසා ඒ වගේ මේක ඔක්කොම සියල්ල බෙදගමු.
ඉතින් අපි දැන් මේ බැදගෙන ඔක්කොම කරලා තියෙන්නේ. දැන් මම කරන්නේ මේක දැන් මේ ඉතුරු ඉන්ග්‍රීඩියන්ට්ස් එක දාලා අපි මේක දැන් කවලම් කරලා හදා ගන්නවා chili chicken එක. ඉතින් මුලින්ම ආයිමත් මේ වගේ pan එක රත් කරලා තෙල් ටිකක් දාගන්න. ඒ දාගෙන ඉනකොට ඊට පස්සේ මගේ ළඟ තියෙනවා මෙතන මේ සුදු ලුණු මේ විදිහට එකතු කරනවා. සුදු ලුණු ටික යාන්තම් බෙදනකොට මම එකතු කරනවා මගේ අවු මිරිස් ටික. ඊළඟට වේලිච්ච මිරිස් ටික මේ විදිහට ලාවට යාන්තම් මේ විදිහට බෙද ගන්නකොට මම එකතු කරන චිකන් ටික මේක වැඩි වෙලා යන්නේ විනාඩි එකමාරක් වගේ යන්නේ. මේ විදිහට කවලම් වෙන්න ආරෙන්න. ඊට පස්සේ මම මේකට එකතු කරනවා ස්වීට් සෝස් ටික. ඊළඟට ටොමැටෝ සෝස්. ඊළඟට සෝය සෝස්. එච්චරයි. ඊට පස්සේ මේ වගේ ලුණු ටික මේ වගේ කවලම් කරලා ගන්න මේ කාර්යය. ඔයාලට ඕන නම් කෑලි මිරිස් දාන්න පුළුවන්. ඒක අවශ්‍ය වෙන්නේ නැහැ කෑලි. මොකද මේ තියෙන ටික හොඳට මැචි. මෙච්චරයි. මේ කවලම් කරලා ගත්තා. දැන් මම මේක ප්ලේට් එකට දාලා ඔයගලන්ට පෙන්නන්නම්. ඉතින් මොන්න මේ තමයි මම හදාගත්ත chili chicken එක. ඉතින් ගොඩාක් ඔයගලට පේනවා ඇති මේක හොඳට මිරිස් ටික තියෙනවා. හොඳ පෙනුමක් තියෙනවා. මේ පාට හොඳ හදලා තියෙනවා. මොකද මම සෝය සෝස් දාපු නිසා. ඉතින් මේක හොඳට ඔයගලන්ට මේ මේන් ආහාරයකට, يعني ප්‍රධාන ආහාරයකට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේ බයිට් එකකට ගන්නත් පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ කැමති විදිහකට මේක හදලා මේ සර්ව් කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට හදලා පෙන්නන කොහොමද මේක එන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ මෙන්න මේ ආකාරයෙන් හොඳට දැවිලා තියෙනකොට ඔයගොල්ලන්ට මම කලින් කිව්වා වගේම මේක ඇත්තටම ඔයගොල්ලන්ට මේ පුළුවන් මේ කැලි මිරිස් එකතු කරන්න. නමුත් මේකේ ඩබල් චිකන් එකත් වෙනස් වෙන්න ඕන නිසා මම දේවල් කරේ නැහැ. මේ හොඳට මේක සොෆ්ට් එකට මේ තියෙන වටේ හොඳට මේ ක්‍රිස්පි එකටත් වටේ මැද හොඳට සොෆ්ට් ගතියක් මේකේ තියෙනවා. ඉතින් මේ විදිහට තමයි මේක හදාගන්නේ. ඉතින් මේ chili chicken එක ඔයගොල්ලෝ ඇත්තටම සමහර අයට මේක ටිකක් බය හිතෙන්නේ නැති හේතුව මොකද ගැඹුරු තෙලේ බදින නිසා. බය වෙන්න එපා. නමුත් මේක හදන විදි ක්‍රම තුනක් තියෙනවා. මම ඔය තුනත් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. දැන් මම අද ඔයගොල්ලෝ පළවෙනි එක තමයි ඔයගොල්ලෝ දැක්කේ කොහොමද මේ ගැඹුරු තෙලේ බදගන්න විදිය. දෙවෙනි එක පුළුවන් අපිට මේක oven එකේ මම මැරිනේට් කරපු විදියටම නැවත වතාවක් මේක oven එකේ දාලා oven එකේ මේක කුක් කරගන්නත් පුළුවන්. ඒකට ඒක රෝස්ට් කරලා වගේ ගන්නෙ. නමුත් මේ විදියටම මේක ෆිනිෂ් එක ගන්න පුළුවන්. තුන්වෙනි එක තමයි මේක පුළුවන් තාච්චි එක අඩු ගින්දරේ මේක පුළුවන් අපිට මේ යාන්තම් තෙල් පොඩ්ඩක් දාලා මේ ස්ලෝ කුක් කරගන්න. එහෙම කරගත්තාමත් මේක මේ විදියටම ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ක්‍රම තුනටම පුළුවන්. නමුත් ඔයගලන්ට අර පොඩි රසක් ගේනවා තෙලේ බැද්දන් පස්සේ. ඒක තමයි ඉතින් වෙනස කර තියෙන්නේ. නමුත් ඒ අතරින් ඔයගොල්ලෝ සෞඛ්‍යව ඔයගොල්ලෝ ආරක්ෂා කරගෙන මේක මේ කෑම එක හදා ගන්න ඕන නම් මේ chili chicken එක ඔයගොල්ලන්ට පුළුවන් oven එකේ මේක රෝස්ට් කරගෙන මේ විදියටම කරගන්න. ඉතින් ඔන්න ඔය ක්‍රම තුනටම ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ chili chicken එක හදාගන්න. ඉතින් ඔයගොල්ලන්ට පහසු විදියට මෙන්න මේ ක්‍රම තුනට ඔයගොල්ලෝ මේ කැමති විදියට ඔයගොල්ලන්ට හදාගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේ වැඩසටහනෙන් අද වීඩියෝ එකේ ඔයගොල්ලෝ යමක් අඳගෙන ගන්න ඇති කියලා. නැවතත් අලුත්ම වීඩියෝ එකක් හම්බෙනතුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.